ආයුබෝවන් හැමෝටම සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් අද අපි බලමු ඔයාලගේ iPhone එකේ hotspot වැඩ කරන්නේ නැත්නම් ඒක හදාගන්නේ කොහොමද කියලා. ඉතින් අපි ඉස්සෙල්ලාම බලමු side bar එක open කරගෙන මෙතන personal hotspot කියන button එක on කරන්න පුළුවන්ද කියලා. ඒක ඔයාලට පේන දැනටමත් hidden වෙලා තියෙන්නේ. අපි බලමු කොහොමද මේක fix කරගන්නේ කියලා. ඉස්සෙල්ලාම ඔයා කරන්න ඕනේ settings වලට යන්න ඕනේ. settings වලට ගිහින් ඔයා කරන්න ඕනේ cellular data කියන එක open කරගන්න ඕනේ. ඒක ඕපන් කරගත්තට පස්සේ ඔයාලට පේන්න තියෙනවා personal hotspot කියන icon එක hidden වෙලා තියෙනවා. ඒක buffer වෙනවා. අපිට on කරන්න දෙන්න ඒක වැඩ කරන්නේ නැහැ. එතනම පහලින් තියෙනවා cellular data network කියලා එකක්. අන්න ඒක ඕපන් කරගන්න ඕන ඔයාලා. ඊට පස්සේ ඔයාලට පේන්න තියෙනවා මෙතන APN කියලා. හතරක්. ඒ APN කියන හතරටම ඔයාලා use කරන SIM එකේ name එක. ඒ කියන්නේ ඔයාලා use කරන Mobitel Hutch dialog කරි ඒ තුනෙන් එකක් ෆිල් කරන්න ඕනේ එතන. දැන් මම නම් යූස් කරන්නේ හච් සිම් එක. ඒ කියන්නේ හච් කියලා මම එතන ෆිල් කරනවා. ඔයාලා ඉස්සෙල්ලාම එතන ෆිල් කරගන්න ඕනේ APN කියන තැන ඔයාගේ සිම් එකේ නේම් එක. එහෙම ඔයාලා තුනටම ඔයාලගේ යූස් කරන සිම් එකේ නේම් එක ටයිප් කරගන්නවා. ටයිප් කරගත්තට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ එතනින් බැක් වෙන්න ඕනේ. බැක් වුණාට පස්සේ ඔයාලට පේන්න තියෙනවා personal hotspot කියන එක තාම hidden වෙලා තියෙන්නේ. ඊට පස්සේ අපි එතනින් බැක් වෙන්න ඕනේ. බැක් වෙලා airplane mode එක තියෙන්නේ ඔයාලගේ ෆෝන් එකේ airplane mode එක on කරන්න ඕනේ. on කරපු ගමන් අපි මෙතන නැති icon එක මෙතනට ආව personal hotspot කියලා hidden වෙලා තියෙන icon එක. ඒක තාම use කරන්න බෑ අපිට hidden වෙලා තියෙන හින්දා. airplane mode එක off කරපු ගමන් ඔයාලට පේන්න තියෙනවා මෙතන personal hotspot කියන button එක on කරන්න පුළුවන්. දැන් ඔයාලගේ ෆෝන් එකේ hotspot වැඩ කරනවා. hotspot on කරන්න පුළුවන්. දැන් ඔයාලගේ මේ switch එක open කරන්න පුළුවන්. ඊට පස්සේ බැක් වෙලා බලන්න ඔයාලගේ ෆෝන් එකේ මෙතන personal hotspot කියන button එක තියෙනවා hidden වෙලා නැතුව. ඉතින් ඔයාලගේ ෆෝන් එකේ දැන් hotspot වැඩ කරනවා. දැන් ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන් මෙතන side bar එකේ hotspot එක on කරලා ඒක on වෙනවද off වෙනවද කියලා දැන් ඔයාලට පේන්න තියෙනවා මෙතන on වෙනවා. ඉතින් මේ වීඩියෝ එක ඔයාලගේ යාළුවන්ටත් බලන්න share කරන ගමන් මගේ channel එක subscribe කරලා පොඩි help එකක් දෙන්න.